බලනවා තමුසේගේ හැටි පිස්සෙක් වගේ දඟලලා තමුසේ දන්නවද මං අද ඔතනින් ගෙනල්ලා තිබ්බේ ඇයි කියලා? මේක හොඳට අහගන්න. මම අද යනවා ට්‍රිප් එක. අක්කා විතරයි ගෙදර ඉන්නේ. තමුසේ පිස්සෙක් වගේ හැමතැනම දුවලා මඩ ගා ගන්න එපා. කන්න ටික ළඟට හම්බෙයි, බොන්න ටික ළඟට හම්බෙයි. කාලා බීලා නිදාගෙන ඉන්නවා. කරදර කරන්න එපා. එහෙම වුණොත් මට ට්‍රිප් එක එන්ජොයි කරන්න වෙන්නේ නැහැ. මොකද අක්කා මට කෝල් කර කියයි තමුසේ පිස්සෙක් වගේ නටනවා කියලා.